අද මම මේ පාඩමෙන් බ්‍රිටිෂ් ඉංග්‍රීසි සහ ඇමරිකන් ඉංග්‍රීසි වල ව්‍යාකරණ වල වෙනස ගැන කතා කරන්න තමයි යන්නේ. හොඳයි මම බ්‍රිටිෂ් ඉංග්‍රීසි and ඇමරිකන් ඉංග්‍රීසි කියලා කොටස් දෙකකට බෙදා ගන්නවා. මුලින්ම බලමු අපි ෆ්ලැට් කියන වචනය. අපි ෆ්ලැට් එකක් කියනවා තට්ටු නිවාසයකට නැත්නම් මහල් නිවාසයකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී ඒකට අපි කියනවා apartment කියලා. ඒ වගේම යුනිවර්සිටි කියන අපි විශ්වවිද්‍යාලයට ඇමරිකන් ඉංග්‍රීසි වලදී අපි කියනවා ඒකට කොලේජ් කියලා. ඊගාවට හොලිඩේ අපි කියනවා නිවාඩුවට හොලිඩේ කියලා. ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා වැකේෂන් කියලා. ඊළඟට ටයිම් ටේබල්. අපි ටයිම් ටේබල් කියනවා කාලසටහනකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී ටයිම් ටේබල් එකට අපි කියනවා ෂෙඩියුල් කියලා. ඊළඟ එක එරොප්ලේන්. එරොප්ලේන් කියනවා අපි ගුවන් යානයකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී අපි කියනවා එයාප්ලේන් කියලා. ඊළඟ එක පෝස්ට් බොක්ස්. අපි පෝස්ට් බොක්ස් කියනවා තැපැල් පෙට්ටියට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා මේල් බොක්ස් කියලා. ඊළඟ එක බිස්කට්. අපි බිස්කට් කියන එකට ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා කුකී කියලා. ඊළඟ එක ෂොප්. අපි ෂොප් කියනවා සාප්පුවකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා ස්ටෝර් කියලා. ඊගාව එක සිනමා. සිනමා කියනවා අපි සිනමා හලකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා ඒකට මූවි තියටර් කියලා. ඊගාවට බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් කියන පළවෙනි මහලට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා ඒකට ෆස්ට් ෆ්ලෝර් කියලා. ෆස්ට් ෆ්ලෝර්. ඊළඟ වචනය කාර් පාක්. අපි කාර් පාක් එක කියන රථ ගාලට ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා පාකින් ලොට් කියලා. ඊළඟ එක ලිෆ්ට්. ලිෆ්ට් කියන සෝපානෙට අපි ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියනවා ඒකට එලිවේටර් කියලා. ඊගාව වචනය පෙට්‍රල්. පෙට්‍රල් වලට අපි කියනවා ඇමරිකන් ඉංග්‍රීසි වලදී ගෑස් කියලා. ඊළඟ වචනය ඩස්බින්. ඩස්බින් කියනවා අපි කුණු කූඩේට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී අපි කියනවා ඒකට garbage can නැත්නම් trash can කියලා. ඊළඟ වචනය rubbish. rubbish කියනවා අපි කුණු වලට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී ඒකට කියනවා garbage නැත්නම් trash කියලා. ඊළඟ වචනය motorway. motorway කියනවා අපි අධිවේගී මාර්ගයට. බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලදී. ඇමරිකන් ඉංග්‍රීසි වලදී අපි කියනවා ඒකට highway නැත්නම් freeway කියලා. ඊගාව වචනය torch. torch එක කියනවා අපි පන්දමකට. ඇමරිකන් ඉංග්‍රීසි වලදී අපි කියනවා ඒකට ෆ්ලෑෂ් ලයිට් කියලා. හොඳයි ඉතින් මේ වගේ වචන වෙනස් වුණාට එකම අදහස තමයි එන්නේ. So that's everything for this lesson. I hope this is useful for you. If you like this video, please don't forget to press like button and subscribe to the channel. Thanks very much for watching this lesson and I will see you again soon.